लोके प्रधान पेले वाहन निष्पादन आयतने निसान आयतने ओंगे इलेक्ट्रिक मोटर आते निसान लीफ नमीन वेलंदपोलटने कुत्तेन्नो ए वाहनेट लोके पुरा इता विशाल इल्लुमा एति देनो ए वगे मे वाहने लोके पुरा जनप्रिय वेनो ए वगेमई लंकावे लंकावे मे वाहनेट लबेन बदुसहनयत एक्क मे वाहने लंकावे अतिशयेन जनप्रिय वेनो हबै काले हिमिन गत वेनकोट मे वाहने एक एक गटलु मतु वेनो දැන් මේ වෙද්දි මතුවලා තියෙන විශාලම ගැටලුව තමයි මේ වාහනයට එක charge එකකින් එහෙම නැත්නම් එක ආරෝපණයකින් යන්න පුළුවන් ඉතාම කෙටි දුරක් විතරයි. ඉතින් කාලයත් එක්කම මේ Nissan Leaf වාහනේ බැටරි ආයු කාලය අඩු වෙනවා. ඉතින් මේක හේතුවෙන් ලංකාවේ බොහෝ මේ Nissan Leaf වාහනේ ගත්තු ගොඩාක් වාහන හිමියන්ට ඉතා විශාල පාඩුවක් සිද්ධ වෙනවා. මේ වෙද්දි Nissan Leaf එක ලක්ෂ 9ට 10ට පාව විකිනෙනවා. ඉතින් අද රෝධාතර YouTube නාලිකාවේ අපි ආව මේ ගැටලුවට සම්පූර්ණ නිවැරදි පිළිතුරක් දෙන තැනක් හොයාගෙන පන්නිපිටියට පන්නිපිටියේ හැපි හයිබ්‍රිඩ් ආයතනයට එහෙනම් අපි යමු මේ වාහනයට මේ දෙන විසඳුම මොකක්ද කියලා හරියටම දැනගන්න दर्शन महात्म्यूर्ण वायर पद्धति एंजिन इन्वर्टर हाइब्रिड बैटरी ओरिजिनल जापानी आप विधियट अभी फुल हाइब्रिड करवा मॉडिफिकेशन कराटे एक संपूर्ण ओरिजिनल आप विधिटम तीन किसीम वाहन बोड़िए चैसी किसीम वेन सकरानी ने अतुल इंटीरियर किसीम वेन सकरानी ने अभी निशान लीफ एक करान में करे अभी पेट्रोल करपू वाहन गोड़ा तीन वा एक धूम साहतिक योट मैं पारिसरे इलेक्ट्रिक कार एक वाला तीन पारिसरे दूसरे नहीं नवत्ता नहीं එතකොට මේ හයිබ්‍රිඩ් කාර් එක එවලා තින්නේ පරිසර දූෂණේ නවත්තන්නේ. එතකොට ඒකට දුම් සහතික නැහැ. ඉලෙක්ට්‍රික් එකකට හයිබ්‍රිඩ් එකකට දුම් සහතික නැහැ. ඒ නිසා මම කල්පනා කරා මේක ෆුල් හයිබ්‍රිඩ් කරන්න. ඒක හයිබ්‍රිඩ් කරන්න කල්පනා කරේ සම්පූර්ණ ඔරිජිනල් විදියට ජපානෙන් ආපු විදියට කරන්න. මේක ගෙදර කරන්ට් එකෙන් charge කරන්න ඕනේ. එතකොට මේ කරන්ට් බිල සම්පූර්ණම කරන්ට් බිල සෑහෙන යනවා. එතකොට මේක සෝලා ගහලා මිනිස්සු charge කරන්නේ නැහැ. එතකොට මේක රටට කරන් බිල බේර ගන්න පුළුවන් මේ ලීෆ් කාර් ටික ඇතරම ලස්ස පහට හයට මිනිස්සු වැටිලා මේ ලීෆ් කාර් එක දුවද්දී ඇතර පිටිපස්සෙන් කැරියර් එකක් කරා යන්න වෙලා තියෙන්නේ එතකොට ඔව් කැරියර් එකක් කරා යන්න වෙලා තියෙන්නේ මොකද ලීෆ් චාර්ජ් ෆොට් නැහැ ඉතින් මේ ඇතරම මේ විදුලි බිලත් මේකෙන් සෑහෙන කවර් වෙනවා එතන මේ මේක එන්ජින් එකෙන් කරන්නේ හයිබ්‍රිඩ් බැටරිය චාර්ජ් කරලා දෙන එකයි मेकट स्पीड मतुनाम एंजिन हाइब्रिड बैटरी देखे मे पवे आराम दुआन इतना हाइब्रिड वाहन कथा कलो मेतन मे Nissan Leaf Nissan Leaf इलेक्ट्रिक Nissan Leaf हाइब्रिड मेतन लंका पलवी लंका पलवी लंका पलवी वता इतकोट देक अभी कथा करेंगे बहु संपूर्ण जपाने बड़ू दाल संपूर्ण जपानी वाहन गलो लगाने कपल कर वायरहानस किसी में डैमेज मेके चैसी कपल कर किसी दे अकने अभी माउंट कर लीन जेल माउंट ओरिजिनल माउंट कर लीन एक वायरहानस कपल कर लाई कर लाने එතකොට දැන් මට මෙතන මේක දැක්කම ආපු එකම ලොකු ප්‍රශ්නයක් තිබුණා. ඔව්. මේක ඉලෙක්ට්‍රික් වාහනයක්. ඔව්. මේක ඉංජිනේරලා ඇනේ ඉඳන් ඩිසයින් කරපු වාහනයක්. ඩිසයින් එක කරපු එක. එතකොට මේ එන්ජිම තිබ්බහම මේ වාහනේ සස්පෙන්ෂන් වලට ඒවට මොනවා හරි බලපෑමක් වෙනවද වාහනේ හෑන්ඩ්ලින් වලට බලපෑමක් වෙනවද? කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. අපි මොකද ඒ මොඩිෆිකේෂන් එක කරලා තියෙන්නේ බෙඩ් සස්පෙන්ෂන් ලෝරාම් ඔක්කොම ලීෆ් එකේම ඒ ටිකට තමයි දාලා තියෙන්නේ. එතකොට මේ මෙතන මේ තියලා තියෙන වාහනේ මේ හදපු හදන පළවෙනි එකද නැත්නම් ඊට කලින් මොකක් හරි වාහනයක්ද මීට කලින් එකක් හයිබ්‍රිඩ් කරලා මම ඉවර කරා ඊට පස්සේ දෙවෙනි වාහනේ තමයි මේ කරන්නේ
ඒ පළවෙනි වාහනෙන් තමයි මේ වාහන කීපයක්ම දැන් ওই දිගටම කරන්නේ. දැන් අපිට එන විදිහට වාහන කරන්න බෑ. ඒ කියන්නේ ලංකාවේ දැන් අපි බඩු ආපු ටික ඔව් ලොකු ප්‍රමාණයක් තියෙන්න ඕනේ. එතකොට ස්පෙයා පාර්ට්ස් අපි වාහනෙන් 10 වාහන 10 10 තමයි ගෙන්න ගන්නේ. ඒ කියන්නේ මම ලොකු ව්‍යාපාරිකෙක් නෙවෙයි. මේ ලොකු ගානක් වියදම් කරලා බඩු ඔක්කොම ගේන්නේ. විතර වාහන කීයක් අපිට පුළුවන් කමාර දැනට දැන් ඒක එහා පැත්තේ වාහන පහක් එකපාර හදනවා. ඔව්. මේ දැන් තව ඉස්සරහට බලනවා අනිත් පැත්තෙත් පහ පහ අපි දවස් 25ක් ගන්නවා වාහනයක් ඉවර කරන්න. දවස් 25ක් ඇතුළත ඔබතුමාට පුළුවන් මේ වාහනේ කන්වර්ෂන් එකක් කරලා දෙන්න. එතකොට අපි ඒකෙදී වාහන පහක් එකපාර එළියට දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් මේ Nissan Leaf එකේම දැන් ඔබතුමා කිව්වා නේද මේකේ මේ බැටරිය හරහාම දුවනවා මේ එන්ජිමත් එක්ක මේ ගැන පොඩ්ඩක් අපිට තව චුට්ටක් පැහැදිලි කරලා. මේක බැටරිය හයිබ්‍රිඩ් බැටරියෙන් තමයි මේකේ ස්ටාර්ට් වෙන්නේ හයිබ්‍රිඩ් බැටරියෙන්. මේකට සේස්ටාර්ට් මෝටර නැහැ. ස්ටාර්ට් කරන්න මෝටර එන්නේ නැහැ. එතකොට හයිබ්‍රිඩ් බැටරියෙන් තමයි මේ වාහනේ පණ ගන්නෙන්නේ. මා ඒ කියන්නේ මුලින්ම මේ අපි පුෂ් බටන් එකෙන් ඔන් කරපු ගමන් ඉලෙක්ට්‍රික් තමයි දුවන්නේ. ඔව්. හයිබ්‍රිඩ් ඉලෙක්ට්‍රික් කියන්නේ දෙකම එකයි. හයිබ්‍රිඩ් මේ ඒ කියන්නේ හයිබ්‍රිඩ් බැටරියෙන් තමයි ස්ටාර්ට් වෙන්නේ. ඔව්. ඒක ස්ටාර්ට් වුණා කියලා වාහනේ ඇතුළට දැනෙන්නේ නැහැ. ඔව්. ඉලෙක්ට්‍රික් තමයි දුවන්නේ. ටික දුර දුවලා බැටරිය බහිනකොට ස්පීඩ් වෙනකොට එන්ජින් එකෙන් ආපහු සපෝට් එකක් දෙනවා බැටරිය චාර්ජ් කරගන්න. ඔව්. බැටරිය චාර්ජ් කරගන්න. එතකොට මේකේ අපි ABS පද්ධතිය අපි ගත්තොත් ලීෆ් එකේ ABS එකත් සම්පූර්ණයෙන්ම අයින් කරනවා. අයින් කරලා ABS යුනිට් දෙකම මොඩියුලේටර් එකයි ඇකියුමුලේටර් එකයි ඒ සියලුම එක්ව වාහනේ සම්පූර්ණම පද්ධතිය මේකට හයි වෙනවා. එතකොට බ්‍රේක් වල කිසිම ගැටලුවක් එන්නේ නැහැ. මේ 100%ක් වාහනේ සම්පූර්ණම දුවනවා. එතකොට දැන් Nissan Leaf එක ගැන මේක නිකම්ම Nissan Leaf නෙමෙයි hybrid Nissan Leaf එක ගැන අපි බොහෝ දුරට බොහෝ දේවල් කතා කළා. දැන් ඒතකොට ඔබතුමාට තියෙනවද මේ වාහනේ දැන් මේ ගැන අපි දැන් කියපු නැති දෙයක් විශේෂයෙන් සඳහන් කරන්න යමක් තියෙනවද පොඩ්ඩක් කියමු බලන්න ප්‍රේක්ෂකයන්. විශේෂයෙන් යමක් කියන්නේ මම මේක මොඩිෆිකේෂන් එක කරලා තියෙන්නේ අපේ වාහනෙට චැසියට කිසිම දෙයක් හානියක් නොකර ඕනේ වෙලාවක ගලවලා වැඩක් කරගන්න පුළුවන් විදිහට ඒ ඉඩ තියලා ඔරිජිනල් විදිහට හදලා තියෙන්නේ. මේක ඒ කොහෙන් හරි ජපානෙන් බැලුවත් ඒ විදිහටම මවුන්ට් වෙලා තියෙන ඔරිජිනල්. මේක චැසි හානිය කිසි දෙයක් කරලා නැහැ. රේඩියේටර් මේ පැනල් එක බොනට් පැනල් එක ඒ ඔරිජිනල් එකම ෆිට කරලා තියෙන්නේ. කියන්නේ මේක ලීෆ් එකේම. ඒතකොට රේඩියේටර් ටික මේ ඔරිජිනල් කරලා තිනවා. මෙතන තව දෙක විදලා ඒ අපිට ඇක්වා එකේන විදිහටම හයි කරලා තියෙනවා. ඇක්වා එකේන විදිහටම හයි කරලා තියෙනවා. ඒතර මේකේ බ්‍රේක් සිස්ටම් එක මේ වාහනේට සම්බන්ධ කරලා තියෙනවා. මේකේ ABS සිස්ටම් එක ඇත්තටම අපි විදලා මවුන්ට් කරන්න දෙයක් අපිට තිබ්බේ නැහැ. මේකේ හැම දෙයක්ම අපි හයි කරන සියලුම දෙයක් මට හිතෙන්නේ මේක ජපානයේ ඇක්වා එකකට තියන්න පුළුවන් විදිහට එවල වගේ ABS එවල වගේ ABS එකත් ABS යුනිට් එක ගලවලා එහෙමම ඒ තව හතරට ABS යුනිට් එක මවුන්ට් වෙනවා. ඔව් ඒතර මේ එන්ජින් ඊට පස්සේ ඉන්නවට එහෙම කොහොමද මේ වාහනේට මවුන්ට් කරලා තින්නේ ඒකටත් මොන හරි ඔව් ඒකත් හානියක් වුණාද වාහනේ හානියක් කිසි දෙයක් චැසියට හානි කරලා නැහැ මේක ඉන්වර්ටර් එක හයි වෙන්නේ එන්ජින් මවුන්ට් එකට ගියර් බොක්ස් මවුන්ට් එකට මේ පැත්තේ ඉන්නේ ගියර් බොක්ස් මවුන්ට් එක ඒක උඩට හයි වෙන්නේ එතකොට ඒ බ්‍රැකට් එකට ඉන්වර්ටර් එක හයි කරලා තිනවා වාහනේට හානියක් නැහැ එතන හයි වෙනකොට මේ හෙඩ්ලයිට් එක මේ හෙඩ්ලයිට් එතකොට බොනට් එක ඒ කිසි දෙයකට හානියක් වෙලා නැහැ ඒ ඔරිජිනල් විදිහටම සම්පූර්ණම තිබ්බ විදිහට වාහනේ එතකොට මහත්මයා මේ වාහනේ මේ වෙනස්කම කරද්දි මේ වාහනේ ඩෑෂ්බෝඩ් එකට මොනවා හරි වෙනස්කමක් කරනවද කපලා එහෙම මොනවා හරි වෙනස්කමක් කරනවද ඇත්තටම වාහනේ වටිනාකමක් තියෙන්නේ ඇතුලේ ඉන්ටීරිය මොඩිෆිකේෂන් එකේදී වෙනස් නොකර කරන තරමක තමයි වාහනේ වටිනාකම තියෙන්නේ ඩෑෂ්බෝඩ් එකක් ඉන්ටීරිය කිසි දෙයක් වෙනස්කමක් කරන්නේ නැතුව මම පෙන්නන්නම් මේ මීටර් බෝඩ් එක මම අරගෙන තියෙන්නේ Axio hybrid එකේ මීටර් බෝඩ් එක. ඔව්. ඒකත් කාර් එකේ මීටර් බෝඩ් එකට 90% සමානයි. සමානයි. 90% කිව්වේ? 90% කිව්වේ මේකෙදී අපිට මේ ඩෑෂ්බෝඩ් එක හයි කරාම මීටර් බෝඩ් එකේ ඉස්සරහා පැනල් එක. ඔව්. මේ කවරේ වැහින පැනල් එකේ පොඩි ස්පේස් එකක් තියෙනවා. මේක ඇත්තටම අපි Aqua එකේ දැම්මොත් එක්වගේ මීටර් බෝඩ් පැනල් එක දිගයි. ඔව්. ඒක අපිට ඩෑෂ්බෝඩ් එකේ උඩින් තියන්න විතරයි පුළුවන්. කරන්න බෑ. ඒ නිසා තමයි මම මේක ඩිසයින් කරගත්තේ Axio එකයි Aqua එකයි දෙකම මැකැනික් එන්ජින් ඔක්කොම එකයි. මීටර් බෝඩ් එක ඒතකොට සපෝට් කරනවා මේ ෆුල් හයිබ්‍රිඩ් සිස්ටම් එක මේකෙන් සම්පූර්ණ සපෝට් කරනවා. සුළු වෙනසක් විතරක් කරනවා. සුළු වෙනසක් කරනවා. ඒකත් අපි කාබන් ෆයිබර් වලින් ඒ වෙනස හදලා ජපානින් ආපු ඔරිජිනල් විදිහටම
वाहन का फिनीशिंग का ओरिजिनल विधियटम अभी डैशबोर्ड के तीनों डैशबोर्ड के किसी में तैनात डैशबोर्ड कवर कोई मत खपन कराने नहीं मीटर बोर्ड इलेक्ट्रिक लीफ कारियोटे गियर लीवर दालती गियर लीवर संपूर्ण गियर लीवर हई कर मेके कंसोल बॉक्स लीफ कंसोल बॉक्स चूटी लिवर पास फाइबर मोडिफिकेशन मेके संपूर्ण विनाशाइब्रिड करोयटा फुल हाइब्रिड लंका फुल हाइब्रिड अवीला प्रश्न लीफ बैटरी प्रश्न प्रश्न मे कर संपूर्ण वायर पद्धति ओरिजिनल कपल कर वायर पद्धति संपूर्ण मे वाहन ओरिजिनल एयर बैग ए सेम एयर बैग मे सॉकेट देख विराई मे एयर बैग एक क्लिप सीट बेल्ट फिट कर मे सॉकेट देख विराई अभी हदला पिंड गहने वायर हना से गलोला पिंड गाला बैग हाई कर बैग ओरिजिनल वेड कर वायर का कपल कर मे हाइब्रिड वाहन या मेक मीन सिस्टर गिनी गाँव गिनी गाँ मे किसी प्रश्न मेतने वेलाने मे हाइब्रिड वाहन अभी बैटरी मेक सामान्य लीफ बैटरी वाहन तटू अटने अभी एक् विधि ओरिजिनल अभी मेक सीट फिट बस इलेक्ट्रिक बैटरी हाई कर लिया सीट पीट बस पैसेंजर सीट सीम विन सकरानेरजनल अभी डिखी के इध प्रमाण पोटी प्रमाण हाइब्रिड बैटरी तीन मगे उपदेश मत हेमदे मऊंट कर हेमदे मम इंद लंग इंद बाल पोड़ वेनास्का दिनी चसीट ब्रेकट मेशीन अभी तव तिब्बत स्पोर्ट तिब्बत अभी एक मम बल पेट्रोल करना पेट्रोल दून प्रश्न तीन ඉතින් මෙහෙමයි දැන් මේ වාහනේ මිනිසුන්ට දුවා ගන්න බැරුව ඔක්කොම එක තැන් වෙලා ගෙවල් වල නිකන් දාලා මම දැක හෝමගම හොස්පිටල් එක ගාව දාලා තිනවා ලීෆ් එකක් මුකුත්ම කරන්න බැරුව දාලා ලස්ස පහකට විකුණලා තිනවා සමහරව ස්ටාර්ට් වෙන්නේ නැති මුකුත් නැහැ එතකොට මේකට මිනිසුන්ට විකල්පයක් නැති නිසා රෝද හතර කැරගෙනවනේ
ඒ මොකක්කාරී අංජිමත් දුවා තියාගෙන හරි මිනිසුන්ට මේක දුවා ගන්න මොල මං හිතන්නේ ලස්ස 20 ගණන් දීලා ඒ වගේ ගත්ත වාහන තියෙනවා දැන් ඇත්තම ලස්ස පහට විකුණන්න වෙලා තියෙනවා මේකට වෙන පිළියමක් මේ එන්නේ නැහැ මොකද මේ බැටරි මං හිතන්නේ බැටරි ගෙන්නන්න පුළුවන් කියලා බැටරි ගෙන්නන්න බෑ ලස්ස 12 ලස්ස 12ක විතර මුදලක් යට වෙන ඒ දුවන්න බෑ ඇත්තම කරගන්න පුළුවන් ළඟ ඔෆිස් එක ළඟ අහලපාල තියෙනවා නම් එතනට යන්න පුළුවන් කඩේට යන්න පුළුවන් දැන් ඒ ගැටලුවයි මං සෑහෙන්න මට කෝල් කරනවා ලංකාවේ හැමතැනම කෝල් කරනවා මං දැන් දවසකට කෝල් 200ක් විතර එනවා කතා කරනවා මේ දැන් හිටත් වාහනයක් මීගොමින් මේ ගේනවා දැනුත් එනකොට වාහනයක් ඇවිල්ලා ඉවලා දාන මට ඒ එන තරම ගන්නත් බෑ කරන්න මට එන තරම ගන්න මං ස්පෙයා පාර්ට් එක ගෙන්න ගන්න බෑ සම්පූර්ණ මුළු වාහනයකම ඔව් ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම මං සෑහෙන්න දැකලා තියෙනවා මේ මගට ඇවිල්ලා කැරියර් එකේ ගිහිල්ලා සෑස් ප්ලග් කරගෙන චාර්ජ් කරගෙන චාර්ජින් පොට් එකකින් එහෙම තමයි දුවන්නේ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා එයාගේ ලීෆ් එක දෙනවා ඔබතුමාට. ඔව්. දීලා කියනවා මට මේක ලීෆ් එක හයිබ්‍රිඩ් කරලා දෙන්න. දෙන්න. ඔබතුමා හයිබ්‍රිඩ් කරලා දෙනවා. ඔව්. එතනින් එහාට මේකේ සර්විස් ඇන් මේන්ටෙනන්ස් සර්විස් ඇන් මේන්ටෙනන් ලංකාවේ ඕන තැනකින් රිපෙයාර් කරන්න පුළුවන් විදියට අපි හදලා තියෙන්නේ. මොකද ස්කෑන් එක ස්කෑන් සොකට් එක ගහලා ස්කෑන් කරනකොට සම්පූර්ණම ඇක්වා. Toyota ඇක්වා වලට ගිහිල්ලා සම්පූර්ණ ඕන දෙයක් ඕනම තැනකින් හදා ගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකින් රිපෙයාර් එකක් කරගන්න පුළුවන්. एक प्रश्न है अभी रिपेयर मे अभी पहाक वारंटी अद्देन मे एंजिन वलट वाहन बैटरी टू इयर वारंटी देना वारंटी अद्देन हाइब्रिड बैटरी दुआने हाइब्रिड बैटरी इलेक्ट्रिक बैटरी वगेम एक हाइब्रिड बैटरी मेक दुआने मेक सामान्य लुकु नीति में पेट लुकु इश्यू का नीति में पेते मेकट लुकु प्रश्न वेना पेट्रोल कर මේක ඉලෙක්ට්‍රික් හයිබ්‍රිඩ් බැටරියමයි දුවන්නේ. ඉතින් මේ වාහන ටික මේ මම ඇත්තටම මට ලොකු ලාභයක් තියාගෙන කරනව නෙවෙයි මේක. මේ අමාරු වැටලා මේ ඕ මේ අමාරු වැටලා වාහන 400ක් විතර අමාරු වැටලා තියෙනවා දැනට. ඔව්. දැන්ට වාහන නැවතිලා ඉන්නවා කැරියර් වලින් තමයි ගේන්නේ. වර්ක්ෂොප් එකට කැරියර් වලින් ගේන්නේ. දුර නුවර ඒ ඉඳන් ඇවිල්ලා මගට ඇවිල්ලා කැරියර් එකේ දාගෙන එන්නේ. නැත්තම් චාර්ජින් පොට් එකකින් ගහගන්නත් කැරියර් එකේ ගිහිල්ලා තමයි චාර්ජින් පොට් එකෙන් චාර්ජ් කරගන්නේ. ඉතින් ලොකු අපහසුතාවයකට පත් වෙලා තියෙන නිසා මේක අපි ෆුල් හයිබ්‍රිඩ් කරලා මේ සාහනේ කරලා දෙනවා මොකද බැටරි එකක් ගෙන්නන්න බෑ බැටරි එක සෑහෙන බරකුත් තියෙනවා බැටරි එකක්වත් එන්නේත් නෑ බැටරිය කාවල් ලස්ස 12කට හයි කරොත් ඒත් ඒගොල්ලන්ට දුවන්න පුළුවන් කිලෝමීටර් 150ක් වගේ ඒකත් ආපහු කාලෙදී ආපහු මාරු කරන්න ඕනේ මේක මම හැමදාම මේක දුවන්න පුළුවන් ලංකාවේ ඕන තැන ලීෆ් කාර් එක ලංකාවේ ඕන තැනක දුවන්න පුළුවන් කිලෝමීටර් දවසට 500ක් හරි දුවන්න පුළුවන් කිසිම ගැටලුවක් නෑ දැනට වාහන පහක් එකපාර හදාගෙන යනවා. අතර ඔබතුමා මේක වියදම කිව්වේ? වියදම ලස්ස හතාමාරකට තමයි දැනට වාහනේ ඔක්කොම කරලා දෙන්නේ. ඒ කියන්නේ මට ලොකු ලාභයක් තියාගෙන මේවා ටෙක්නිෂියන්ලා මේ ගොඩක් සෑහෙන මහන්සි වෙන්න ඕනේ. ලස්ස හතාමාරට කරලා දෙන්නේ. වාහනය ගැන අවුරුදු 5ක් යනකම් වගකීමක් දෙනවා. Happy Hybrid ආයතනයේ මෙතුමා වගකීමක් දෙනවා. ඉතින් ඔබට පුළුවන් ඔබේ වාහනයත් මෙතනට ඇවිල්ලා ඔබේ Nissan Leaf වාහනේ මෙතනට ඇවිල්ලා hybrid විදියට කන්වර්ට් කරගන්න. දැන් මේ වෙද්දී අපි Nissan Leaf එකට මේ දෙන්න පුළුවන් හොඳම උත්තරේ මේ Nissan Leaf එකේ බැටරි ප්‍රශ්නෙට දෙන්න පුළුවන් හොඳම උත්තරේ ගැන මේ පිළිබඳව ඉන්න ප්‍රවීණයෙක්ගෙන් අපි අහලා දැනගත්තා. ඉතින් අපි නැවතත් ඔබ හමුවට එනවා මේ වාහනේ සම්පූර්ණයෙන්ම මේ වාහනයත් හදලා ඉවරනහම අනිවාර්යයෙන්ම එනවා මේ වාහනේ සම්පූර්ණ වුණාට පස්සේ මේ වාහනේ ගැන ඔබට විස්තර අරන් එන්න. ඉතින් ඔබට පුළුවන් දැන් අපි රෝදහතර YouTube නාලිකාවෙන් පන්නේ පිටියට ආවේ මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයාගෙන. ඔබට අවස්ථාව තියෙනවා මේ වගේ ඔබේ නගරයේ ඔබේ ප්‍රදේශයේ නව නිර්මාණයක් මේ වගේ වාහන සම්බන්ධ ප්‍රශ්නයකට සාර්ථක පිළිතුරක් තියෙනවා නම් අපිට දැනුම් දෙන්න අපේ දුරකථන අංකය 3300 දුරකථන අංකේ. එහෙනම් තවත් දවසක හමු වෙන බලාපොරොත්තු වෙන හැමෝගෙම සමුගන්නවා ආයුබෝවන්.